ඉතින් අදත් මම අද ගේන්නේ අලුත් පාඩමක්. අද මම ගේන්නේ ද්‍රව්‍ය පිරිවැයකරණය කියන පාඩම. ඉතින් මේ පාඩම ඉතාමත් වැදගත් පාඩමක්. විභාගෙදි ලකුණු ලේසියෙන් ගන්න පුළුවන් පාඩමක්. මොකද මේ කළමනාකරණ කිදුකඩේට ඈත් වෙන පාඩමක් හින්දා. ඉතින් අපි යමු වෙනම අද පාඩමට. හරි. එහෙනම් අපි ආව අපේ පාඩමට. අපේ අද පාඩම තමයි ද්‍රව්‍ය පිරිවැයකරණය කියන එක. ඉතින් ද්‍රව්‍ය පිරිවැයකරණය කියන එක ඉතාමත් වැදගත් පාඩමක්. කළමනාකරණ කිනුකරණය. මොකද අපිට ලකුණු ගන්න ලේසි වෙන ක්‍රම කිහිපයක් තියෙනවා. ක්‍රම මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද මේකෙන් ලකුණු ගන්න ලේසි වෙන්නේ කියලා. එහෙනම් අද අපි පාඩමට යමු. එතකොට අද අපේ පාඩම වෙන්නේ ද්‍රව්‍ය පිරිවැයකරණය. එතකොට ද්‍රව්‍ය පිරිවැයකරණය කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලා දැනගන්න. මොකද්ද මේ ද්‍රව්‍යයක් කියන්නේ? එතකොට ද්‍රව්‍යයක් කියන්නේ නිෂ්පාදනයේදී හෝ සේවා සැපීමේදී භාවිතා කරන සියලුම ඍජු හා වක්ක ද්‍රව්‍ය. අපි හිතමු අපි මේසයක් හදන්න ලී ගන්නවා. මේ මේසය හදන්න ගන්න ඍජු ද්‍රව්‍ය වගේම වක්ක ද්‍රව්‍ය වලට ඒ සේරම ද්‍රව්‍ය වලට තමයි අපි කියන්නේ ද්‍රව්‍ය කියලා. එතකොට අපි මේ ද්‍රව්‍ය තියෙනවානේ. මේව අපි පාලනයකට යටත් කරගන්න ඕන. අපි මේ පාලනයකට යටත් කරගන්න ඕන. එතකොට අපි බලමු මොකද්ද මේ ද්‍රව්‍ය පාලනය කියන්නේ කියලා. ව්‍යාපාර ආයතනයක් සතු ද්‍රව්‍ය අපතේ යාමක් හෝ නාස්ති වීමක් සිදුවන්නට ඉඩ නොදී ඉතා කාර්යක්ෂම අයුරින් ද්‍රව්‍ය මිලදී ගැනීමත් ඉතා කාර්යක්ෂම අයුරින් ද්‍රව්‍ය භාවිතා කිරීමත් යන සමස්ත ක්‍රියාවලිය ද්‍රව්‍ය පාලනය යන්නේ අදහස් වෙනවා. එතකොට ද්‍රව්‍ය පාලනයක් කියන්නේ මොකද්ද සාමාන්‍යයෙන්? ද්‍රව්‍ය අපතේ යාමක්වත් නාස්ති වීමක්වත් වෙන්නේ නැතුව ඒක කාර්යක්ෂම භාවයකින් යුතුව කළමනාකරණය කරන එක තමයි ද්‍රව්‍ය පාලනය කියලා කියන්නේ. දැන් අපි හොඳට බලන්නකො. අපි ගෙදරට භාණ්ඩ ගද්දී අපි ගන්නෙ කොහොමද? එළවලු ටිකක් ගද්දී අපි ගන්නෙ නාස්ති වෙන්නේ නැති විදිහට, නරක් වෙන්නේ නැති විදිහට. අන්න ඒ වගේ දෙයක් තමයි මේ ද්‍රව්‍ය පාලනය කියලා හඳුන්වන්නේ. එතකොට මේ ද්‍රව්‍ය පාලනයේ වැදගත්කමක් තියෙනවා. අපි බලමු මොනවාද මේ වැදගත්කම් කියලා. කාරක ප්‍රාක්තනයේ අනවශ්‍ය ලෙස තොග තුල රඳවා ගැනීම මගහැරීම. කාරක ප්‍රාක්තනය අනවශ්‍ය ලෙස. අපි දන්නවනේ කාරක ප්‍රාක්තනය කියන්නේ මොකද්ද? ජංගම වත්කම් වලින් ජංගම වගකීම් අඩු වුණාට පස්සේ ඉතිරි වෙන කොටස. එතකොට අපි තොග තුල අපේ තියෙන තොගේ තුල ඕනකට වඩා අපි කාරක ප්‍රාක්තනය රැස් කරගන්න ඕනේ නැහැ. අන්න ඒ ඕන නැති දේ මගහරින්න තමයි අපි ද්‍රව්‍ය පාලනයක් කරන්නේ. ඊට පස්සේ තොග ලබා ගැනීමේ පිරිවැය තොග පවත්වාගෙන යාමේ පිරිවැය අවම කරගත හැකි වෙනවා. අපි හිතමු අපි නිෂ්පාදනයක් කරද්දී අපි ගාව තොග තියෙනවා. ඒ වගේම තොග ගන්න ඕන. මෙව ගද්දී අපිට යනවා යම්කිසි පිරිවැයක් නැත්තම් වියදමක්. ඉතින් මේ පිරිවැය අවම කරගන්න ද්‍රව්‍ය පාලනය කියන දේ වැදගත් වෙනවා. අනිත් එක තමයි බාධකයකින් තොරව නිෂ්පාදනය. අපිට දෙයක් නිෂ්පාදනය කරන්න නම් ඒ නිෂ්පාදනයට අවශ්‍ය අමුද්‍රව්‍ය කලට වේලාවට හරි වේලාවට තියෙන්න ඕන. ඉතින් මේ කලට වේලාවට හරි වේලාවට තිබ්බේ නැත්නම් අපේ නිෂ්පාදනයට බාධා ඇති වෙනවා. එතකොට මේ නිෂ්පාදනයට බාධා ඇති නොවෙන්න ද්‍රව්‍ය පාලනයක් කරන්න අවශ්‍යයි. හතරවෙනි එක තොග නාස්තිය හා අපතේ සීමා කරගන්න පුළුවන්. තොග නාස්තිය හා අපතේ සීමා කරගන්න පුළුවන්. දැන් අපේ ගෙදරට එළවලු ගත්තී ඕනට වඩා ගත්තොත් එළවලු නාස්ති වෙන්න පුළුවන්. ඒක අඩුවෙන් ගත්තොත් අපිට මදි වෙන්න පුළුවන්. ඒකට නාස්තිය සහ අපතේ සීමා කරගැනීමේ හැකියාවක් පවතිනවා. එතකොට මේ ද්‍රව්‍ය පාලනය කියන එක නිසා ඊට පස්සේ හදිසි මිලදී ගැනීම වලින් වැළකීමට හැකියවීම. දැන් හිතන්නකෝ අපිට කිසියම් නිෂ්පාදනයක් කරන්න ද්‍රව්‍ය ටිකක් අවශ්‍යයි. හැබැයි අපි ගාව මේ අවස්ථාවේ නැහැ. එතකොට අපි මොකද කරන්නේ? අපිට ඒක හදිස්සි මිලදී ගන්න වෙනවා. එතකොට මේ හදිස්සි මිලදී ගන්න වෙන හින්දා නිෂ්පාදකයන්ට එනවා අතිරේක පිරිවැයක් දරන්න. එතකොට මේ අතිරේක පිරිවැයක් දැරීම නැති වෙලා යනවා මේ ද්‍රව්‍ය පාලනය කියන දේ අපි තියාගත්තොත්. ඊට පස්සේ තොග පිළිබඳ තොරතුරු කළමනාකරණයට වාර්තා කිරීම පහසු වෙනවා. හරි විදිහට ද්‍රව්‍ය පාලනයක් තියාගත්තොත් අපිට පුළුවන් ඒ පිළිබඳ තොරතුරු කළමනාකරණයට වාර්තා කරන්න. එතකොට අපිට ද්‍රව්‍ය පාලනය කළ යුතු අවස්ථා තියෙනවා. ප්‍රධාන වශයෙන් අවස්ථා තුනයි. ඒව තමයි ද්‍රව්‍ය මිලදී ගැනීමේදී ද්‍රව්‍ය පාලනය කළ යුතුයි. ඒ වගේම ද්‍රව්‍ය තබා ගැනීමේදී ද්‍රව්‍ය පාලනය කළ යුතුයි. ද්‍රව්‍ය නිකුත් කිරීමේදී ද්‍රව්‍ය පාලනය කළ යුතුයි. කියන්නේ අපි ද්‍රව්‍ය මිලදී ගන්නදී පාලනය කරනවා. ඒ වගේම ද්‍රව්‍ය මිලදීගත්තු ද්‍රව්‍ය
අපි තියාගෙන ඉඳි එක පාලනය කරන්න ඕනේ. ඒ වගේම ඒ තියාගෙන ඉන ද්‍රව්‍ය අපි නිකුත් කරන්නේ නැත්නම් නිෂ්පාදනයට දෙද්දී එතන පාලනයක් තියෙන්න ඕන. ඔන්න ඔය අවස්ථා තුන තමයි ද්‍රව්‍ය පාලනයේ අවස්ථා. එතකොට අපි ඒකේ පළවෙනි එක සාකච්ඡා කරමු. ද්‍රව්‍ය මිලදී ගැනීමේදී සිදු කරන ද්‍රව්‍ය පාලනය. ද්‍රව්‍ය මිලදී ගත්තේ අපි කොහොමද ද්‍රව්‍ය පාලනයක් සිදු කරන්නේ? අපි බලමු මොකද්ද මේ ද්‍රව්‍ය පාලනය? මිලදී ගැනීමේදී කියන ද්‍රව්‍ය පාලනය කියන්නේ මොකද්ද කියලා. ව්‍යාපාර ආයතන විසින් ද්‍රව්‍ය තොග මිලට ගැනීමේදී එම ද්‍රව්‍ය මිලට ගැනීමට අදාළ සිදුවිය හැකි වැරදි වංචා දූෂණ අක්‍රමිකතා ආදී වළක්වා ගනිමින්ද ගුණත්වයෙන් යුතු ද්‍රව්‍ය තොග සාධාරණ මිල ගණන් වලට කලට වේලාවට මිලට ගැනීමට අවශ්‍ය කටයුතු යෙදීම ද්‍රව්‍ය මිලට ගැනීමේදී සිදු කරන ද්‍රව්‍ය පාලනය නම් වේ. ඒ කියන්නේ අපි ද්‍රව්‍ය මිලදී ගද්දී වංචා අවම කරගන්න ඕන දූෂණ අක්‍රමිකතා වගේ ඒවා පුළුවන් තරම් අවම කරගන්න ඕනේ. ඒ වගේම ගුණත්වයෙන් යුතු තොග අපි ගන්න ඕනේ. ඉතින් මේ වගේ දේවල් කරන්න නම් අපි ගාව තියෙන්න ඕන ද්‍රව්‍ය මිලදී ගැනීමේ තොග පාලනය. ඉතින් මෙන්න මේ ද්‍රව්‍ය මිලදී ගැනීමේදී මෙව අවම කරන්න අපි ගන්න පාලන වලට තමයි අපි කියන්නේ ද්‍රව්‍ය මිලදී ගැනීමේදී සිදු කරන ද්‍රව්‍ය පාලනය කියලා. මේ නිශ්චිත ක්‍රමානුකූල ක්‍රියා කටිපාටියකට සිදු කළ යුතු අතර ද්‍රව්‍ය මිලදී ගැනීමේදී අනුගමනය කළ යුතු එම ක්‍රියාපිළිවෙල මෙසේය. දැන් මේ මං කියන ක්‍රියාපිළිවෙල හැම ආයතනයකම අදටත් දකින්න ලැබෙනවා. එතකොට මේ ද්‍රව්‍ය මිලදී ගැනීමේදී කරන ක්‍රියාපිළිවෙල කියන්නේ මේකයි. දැන් හිතන්නකෝ අපේ ව්‍යාපාර අංශ තුනක් තියෙනවා. එකක් ගබඩාව, සැපයුම් අංශය නැත්නම් මිලදී ගැනීමේ අංශය. සැපයුම් අංශය හෝ මිලදී ගැනීමේ අංශය. අනිත් එක තමයි නිෂ්පාදන අංශය. දැන් නිෂ්පාදන අංශය සැපයුම් අංශයට කියනවා අපි මේ භාණ්ඩ ටික අද නිපදවන්න ඕන. ඒකට අවශ්‍ය ද්‍රව්‍ය ටික අපිට ඕන කියලා. එතකොට සැපයුම් අංශය කරන්නේ ඒක ගබඩා අංශයෙන් ඉල්ලලා බලනවා. දැන් ගබඩා අංශයෙන් අහලා බලනවා මෙන්න මේ නිෂ්පාදනය කරන්න මේ ද්‍රව්‍ය ටික අවශ්‍යයි. මේ ද්‍රව්‍ය ටික ගබඩාවේ තියෙනවා. එතකොට මේ ද්‍රව්‍ය ටික ගබඩාවේ නැත්නම් තමයි ඒගොල්ලෝ ද්‍රව්‍ය මිලදී ගැනීමේ ක්‍රියාපටිපාටියකට යන්නේ. එතකොට අපි බලමු මේ මොකද්ද මේ ද්‍රව්‍ය මිලදී ගැනීමේ ක්‍රියාපටිපාටිය කියලා. එතකොට ඉස්සෙල්ලාම ද්‍රව්‍ය මිලට ගන්නා ලෙස ඉල්ලුම් කරන්න ඕන. ඒ කියන්නේ ද්‍රව්‍ය අවශ්‍ය අංශය හෝ ගබඩාව විසින් ගැනුම් අධ්‍යාචනා පත්‍රයක් මගින් මිලදී ගැනීමේ අංශය වෙත ද්‍රව්‍ය මිලදී ගන්නා ලෙස ඉල්ලීමක් කරන්න ඕන. ඒ කියන්නේ ද්‍රව්‍ය අවශ්‍ය අංශය හරි ගබඩාව හරි මෙන්න මේ ද්‍රව්‍ය ටික අපිට ඕන කියලා මිලදී ගැනීමේ අංශයට ඉල්ලීමක් කරලා අපි දෙනවා ඒකට වාර්තාව. ඒකට අපි කියන විශේෂ නමක් තියෙන. ඒකට කියනවා අපි ගැනුම් අධ්‍යාචනා පත්‍රය. Purchase Requisition Note කියලා. එතකොට ද්‍රව්‍ය මිලට ගන්නා ලෙස ඉල්ලුම් කරද්දී අපිට ඇති වෙන නෝට් එක නැත්නම් පත්‍රය මොකද්ද? ගැනුම් අධ්‍යාචනා පත්‍රය. ඊට පස්සේ අපි දෙවෙනි එකට ද්‍රව්‍ය මිලදී ගැනීම අංශය විසින් සැපයුම් කරුවෙක සොයාගෙන. දැන් ඕක ඕනම ආයතනයක තියෙනවානේ. මොකක් හරි දෙයක් මිලදී ගන්න ඕන උනත් අපි වෙනවා සැපයුම් කරුවෝ කවුද කියලා. සැපයුම් කරුවන්ගෙන් අපි ඒක හොයලා බලමු. කොයි සැපයුම් කරුවාද ඉන්නේ? මේ ද්‍රව්‍ය ලබා දෙන සැපයුම් කරුවෝ කොහෙද ඉන්නේ කියලා අපි සොයා බලමු. ඉතින් ඕනම ආයතනයක අන්න ඒක දෙනවා. ඊට පස්සේ ඊළඟ පියවරට තෝරා ගන්නා ලද සැපයුම් කරුවෙක් වෙත ගැනුම් ඇණවුමක් යවා තොග ඇණවුම් කිරීම. දැන් අපි සැපයුම් කරුව කලින් හෙව්වා. ඊට පස්සේ එයාලකින් අපි එක්කෙනෙක් වෙන්නේ තෝරගන්නේ. ඉතින් එයාව තෝරගෙන අපි එයාට යවනවා ගැනුම් ඇණවුමක්. ඒ කියන්නේ අපිට මේ භාණ්ඩ ඕනේ කියලා ඇණවුමක් යවනවා. එතකොට ඒකට කියන්නේ අපි ගැනුම් ඇණවුම කියලා ඉංග්‍රීසි වලින් කියන purchase order කියලා. ඊට පස්සේ ඊළඟ එකට හතර ද්‍රව්‍ය ලබා ගැනීම. දැන් සැපයුම් කරුවෙක්ට ගැනුම් ඇණවුමක් යවුවට පස්සේ ඒ ඇණවුමෙන් ඊට පස්සේ එයා ද්‍රව්‍ය දෙනවා. එතකොට ද්‍රව්‍ය දෙද්දි මෙහෙමයි ඇති වෙන්නේ. සැපයුම් කරු මොකද කරන්නේ? ඒ ද්‍රව්‍ය ටික ගෙනත් දෙනවා ආයතනයට. එතකොට මේ ආයතනයට දෙද්දි සැපයුම් කරුව දෙන්නේ ද්‍රව්‍ය බාර දීමේ තුණ්ඩුවක් එක්ක. ඒ කියන්නේ ඒකට කියන material delivery note. සැපයුම් කරු ආයතනයට ගෙවලා ආයතනයට ගෙනල්ලා බඩු දෙද්දි එයා දෙනවා නෝට් එකක් නැත්නම් එයා දෙනවා වාර්තාවක්. ඒකට කියනවා ද්‍රව්‍ය බාර දීමේ තුණ්ඩුව කියලා. එතකොට මේ සැපයුම් අංශය නැත්නම් මිලදී ගැනීමේ අංශය මේක ගත්තට පස්සේ
ඒගොල්ලෝ දෙනවා සැපියුම් කරු නැත්තම් සැපියුම් කරු කියන අර භාණ්ඩ ගෙනත් දුන්න අයට ගෙනත් දෙනවා ද්‍රව්‍ය ලැබීමේ තුණ්ඩුවක්. goods delivery note. තේරෙනවද මම කියප එක? ඒ කියන්නේ සැපියුම් කරු ඇවිල්ලා ආයතනයට භාණ්ඩ ටික ගෙනත් දෙනවා. එයා දෙද්දියා දෙනවා material delivery note එක. ඊට පස්සේ සැපියුම් කරුට ආයතනෙන් දෙනවා goods delivery note එකක්. ද්‍රව්‍ය ලැබීමේ තුණ්ඩුව. හරි ඊට පස්සේ ලැබී ඇති ද්‍රව්‍ය දෙක පරීක්ෂා කළ බලා නියමිත පාරිත ක්‍රමානුකූලව සුදුසු ගබඩාවල ද්‍රව්‍ය ගබඩා කිරීම සිදු කළ යුතුයි. ඒ කියන්නේ අපි භාණ්ඩ ගත්තට පස්සේ මෙවුවා අපි පරීක්ෂා කරලා බලනවා. හරි ප්‍රමාණයට තියෙනවද නියමිත ගුණත්වයෙන් යුතු තියෙනවද කියලා පරීක්ෂා කරලා බලන්න. එතකොට පරීක්ෂා කරලා බැලුවට පස්සේ අදාළ ගබඩාවල මෙවුවා ගබඩා කරන්න ඕන. ඊට පස්සේ 6 වෙනි එක ද්‍රව්‍ය ලැබීමේ ගැනුම් මැනුමක් සමග සංසන්දනය කර බලා නිසි පරිදි ද්‍රව්‍ය තොග ලැබී ඇතනම් ගත් ද්‍රව්‍ය වලට අදාළ සැපයුම් කරුවන්ට ගෙවීම් සිදු කළ යුතුයි. ඒ කියන්නේ අපි ඕඩර් කරපු එකයි අපිට ලැබුණු එකයි අපි සංසන්දනය කරලා බලනවා හරියට තියෙනවද කියලා. එතකොට හරියට තියෙනවා නම් අපි මොකද කරන්නේ? සැපයුම් කරුට ගෙවීම සිදු කරනවා. හරි එතකොට අපි ද්‍රව්‍ය මෙලට ගැනීමේදී කරන ද්‍රව්‍ය පාලනය ගැන කතා කරා. දැන් අපි බලමු ද්‍රව්‍ය තබා ගැනීමේදී සිදු කරන ද්‍රව්‍ය පාලනය. අපි බලමු මොකද්ද මේ ද්‍රව්‍ය තබා ගැනීමේදී සිදු කරන ද්‍රව්‍ය පාලනය මොකක්ද කියලා. ව්‍යාපාර ආයතනයක් ද්‍රව්‍ය තොග මිලදී ගැනීමෙන් අනතුරුව එම ද්‍රව්‍ය තොග නිෂ්පාදන කටයුතු හෝ විකුණුම් කටයුතු සඳහා නිකුත් කරන තෙක් අපතේ යාම වලට හා නාස්ති වීම වලට ඉඩ නොදී සුදුසු ගබඩාවල ගබඩා කොට එම ද්‍රව්‍ය තොග නිසි පරිදි පාලනය කළ යුතු වන අතර මෙම ද්‍රව්‍ය තොග තබා ගැනීමේදී සිදු කරන පාලනය ද්‍රව්‍ය තබා ගැනීමේ සිදු කරන පාලනය වේ. ඒ කියන්නේ අපි මිලදී ගත්තේවා විකුණුම් කටයුතු වලට නිකුත් කරන තෙක් අපතේ යාම සහ නාස්ති වීම වලට ඉඩ දෙන්නේ නැතුව සුදුසු විදියට ගබඩා කරගෙන පාලනයක් කරනවා නම් ඒකට තමයි අපි කියන්නේ ද්‍රව්‍ය තබා ගැනීමේදී සිදු කරන පාලනය කියලා. එතකොට ද්‍රව්‍ය තබා ගැනීමේදී සිදු කරන තොග පාලන ක්‍රමයක ලක්ෂණ තියෙනවා. පළවෙනි ලක්ෂණය ද්‍රව්‍ය තොග නිසි පරිදි බාරගෙන සුදුසු ගබඩාවල ක්‍රමානුකූලව තැන්පත් කළ යුතුයි. ද්‍රව්‍ය ටික අරගෙන සුදුසු ගබඩාවල තැන්පත් කරන්න. අපි හොඳට ඕක ගෙදරත් කරනවා. දැන් අපේ ගෙදර තියෙන ගබඩාවක් තමයි ශීතකරණය. දැන් ශීතකරණයට අපි අධි ශීතකරණයේ දාන්නේ ඉක්මනින් නරක් වෙන ඒවා. ඊට පස්සේ අනිත් ශීතකරණ කොටසට දාන්නේ නරක් වෙන වැඩි කාලයක් යනවා. දැන් ඉතින් ඕක වරද්දලා දැම්මත් මොකද වෙන්නේ? අපේ තියෙන ද්‍රව්‍ය ටික නාස්ති වෙනවානේ. අන්න ඕකම තමයි මෙතන කියන්නේ. ද්‍රව්‍ය තොග නිසි පරිදි බාරගෙන සුදුසු ගබඩාවල ක්‍රමානුකූලව තැන්පත් කළ යුතුයි. ප්‍රශස්ත ද්‍රව්‍ය තොග ගබඩාව තුළ පවත්වාගෙන යා යුතුයි. ප්‍රශස්තයි කියන්නේ වැඩිත් නැහැ අඩුත් නැහැ කියන එක. ප්‍රශස්තයි කියන්නේ වැඩිත් නැහැ අඩුත් නැහැ කියන එක. අපතේ යාම හා නාස්තින් අවම කරගන්න ඕන. හතරවෙනි එක ගබඩාවේ ද්‍රව්‍ය තොග සම්බන්ධයෙන් නිසි පරිදි ගෙනුම් තැබීම සිදු කළ යුතුය. එතකොට මේ ගබඩාවේ තියෙන ද්‍රව්‍ය සම්බන්ධයෙන් අපි නිසි පරිදි ගෙනුම් තැබීමක් තියනවා. ඒත් ගිනුම් තියෙන ක්‍රම දෙකක් තමයි එකක් ගබඩා ලෙජරය අනිත් එක බින් කාඩ් පද. ගබඩා ලෙජරය කියන්නේ ගබඩාවේ තියෙන භාණ්ඩ වර්ග මොනවාද ලැබුණේ මොනවාද නිකුත් කරේ මොනවාද දැන්ට පවතින ශේෂය කොහොමද තියෙන ලේඛනය. බින් කාඩ් පද කියන්නේ මෙහෙම ගබඩාවේ තියෙන රාක්ක මේ රාක්කවල තියෙන්නේ මොනවාද ඒ අයිටම් එකේ තියෙන්නේ මොනවාද මේකේ කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා ඒ රාක්කවල තියෙන භාණ්ඩවල ප්‍රමාණය සහ වටිනාකම නැත්නම් ශේෂයන් විස්තර කරමින් හදන කාඩ්. බින් කාඩ් පතර කියන තව නමක් තමයි රාක්ක පත්‍රය කියලා කියන්නේ. හරි. ඊට පස්සේ අපි දැනගන්න ඕන දැන් අපි ද්‍රව්‍ය වල පාලන අවස්ථා දෙකක් ගැන කතා කරා. එකක් මිලදී ගැනීමේදී අනිත් එක තබා ගැනීමේදී. එතකොට මේ තබා ගැනීමේදී ඉන්න වැදගත් මාතෘකාවක් තමයි විවිධ තොග මට්ටම් ගැන අපි දැනගන්න ඕන. ඉතින් මේක ඉතාමත් ලේසි කොහොමද හරි විදියට පාඩම් කරගත්තොත්. දැන් මේකේ තියෙනවා යලි ඇනවුම් මට්ටම, උපරිම තොග මට්ටම, අවම තොග මට්ටම, සාමාන්‍ය තොග මට්ටම සහ ආර්ථික ඇනවුම් ප්‍රමාණය. ඒතකොට ආර්ථික ඇනවුම් ප්‍රමාණයට තමයි තව විදිහකින් කියන්නේ යලි ඇනවුම් ප්‍රමාණය. හරි දැන් මේකේ තියෙන ප්‍රශ්න තමයි මේ තොග මට්ටම් වලදී අපිට කටපාඩම් කරලා ඕන සමීකරණ කොටස් වර්ගයක් තියෙනවා. ඇත්තම කිව්වොත් මේ සමීකරණ ටිකක් විතර බොහෝ ළමයි ටිකක් විතර මේක
පාඩම් තියාගන්න අමාරුයි. ඉතින් මම දැන් කියන්නේ කොහොමද මේක ලේසියෙන් පාඩම් කරගන්න ඕන විදියක්. හරි මම දැන් කියලා දෙන්නද කොහොමද මේ සමීකරණ ලේසියෙන් කටපාඩම් කරගෙන ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන ක්‍රම ටිකක්. පළවෙනි ක්‍රමය තමයි මේ සමීකරණ දැන් ඔයගොල්ලෝ කටපාඩම් හිටින්නේ නැත්නම් ඒ කියන්නේ මතක හිටින්නේ නැත්නම් ඔයාලා පාඩම් කරන මේස ඉස්සරහින් කොලයක ලියලා ඒ අදාළ තැනකින් ඔයාලට හැමතිස්සෙම පේන තැනකින් මේ සමීකරණ ටික ලියලා තියෙනවා. හැබැයි ලියලා තිබ්බට මදි ඔයාලා නිකන් ඉන්නවා මේ සමීකරණ පොඩ්ඩක් කියමු. එතකොට ටික කාලයක් යද්දී ඔයාලටම තේරෙයි මේ සමීකරණ ඔයාලට මතක තියාගන්න ඕනේ. ඒක පළවෙනි ක්‍රමය මතකයි. මේ සමීකරණ ටික ඔයාලට මතක ඉන්න දැන් නැත්නම් ඔයගොල්ලෝ හැමතිස්සෙම විතර ගැවසෙන තැනක් නේ ඔයගොල්ලෝ පාඩම් කරන දැන් මේ ටිකේ. ඉතින් මේ සමීකරණ කොලයක ලියලා ඔයාලට මතක ඉන්න තැනකින් තියාගන්න. එතකොට මේ ටික හැමතිස්සෙම බලපුවාම ඔයාලට මේ සමීකරණ ටික මතක වෙන්නේ. ඉතින් දෙවෙනි ක්‍රමය තමයි මේ සමීකරණ ටික ඔයගොල්ලන්ට පුළුවන් මේ ගාන බලාගෙන දැන් මම කියලා දුන්නේ මේ සමීකරණෙට මේක ආමතොග මට්ටමනේ මේක උපරිමතොග මට්ටමනේ මේක ඔයගොල්ලෝ එකපාරක් බලලා මතකින් 10 පාරක් මතකින් 10 පාරක් කොලේ ලියන්න තනියම මතකේ. එතකොට ඔයගොල්ලෝ බලන්න මේක ඔයගොල්ලන්ට මතක හිටින්නේ නැද්ද කියලා සමීකරණ දිහා බලලා ඔයගොල්ලෝ කොලේ කරගෙන මේ සමීකරණ ඊට පස්සේ බලන්න නැතුව මේ සමීකරණ ටික ලියලා බලන්න. ඊට පස්සේ තුන්වෙනි එක තමයි ඔයාලා මේ ගණන් තියෙන මේ ගණන් 20 පාරක් වගේ හදන්න ඕන. දැන් මම අද දෙන්නේ එක තොග මට්ටම් වලට එක ගානකුත් ආර්ථික ඇනෝ ප්‍රමාණයට අදාළ එක ගානකුත් විතරයි. ඒක ඔයගොල්ලන්ට තව ගණන් හොයාගන්න පුළුවන් පාස් පේපර්ස් වලින්. ඒ වගේම ඉස්කෝලෙන් දීලා තියෙනවා. ඔයගොල්ලෝ උපකාරක පන්ති වලට යනවා නම් එතනක් දීලා තියෙනවා. ඉතින් මේ හැමතිස්සෙම මේ ගණන් හදාගත්තී මෙන්න මේ ක්‍රමය මතක තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ සමීකරණ මතක තියාගන්න එක ඉතාමත් වැදගත්. මොකද ඔයාලට ලේසියෙන්ම ලකුණු ගන්න තියෙන පාඩමක් මේක. හරි ඊට පස්සේ අපි යමු යලි යනවුම් මට්ටම. හරි යලි යනවුම් මට්ටම රීಓඩර් ලෙවල්. යලි යනවුම් මට්ටම කියන්නේ එනම් ගබඩාවක් තුල තිබෙන ද්‍රව්‍ය තොග ප්‍රමාණය අවසන් වීමට පෙර ඒ නැවත ඇනවුම් කර ලබා ගත යුතු බව ප්‍රකාශ කරන තොග මට්ටම යලි යනවුම් මට්ටම වේ. ඒ කියන්නේ ගබඩාවක තියෙන ද්‍රව්‍ය මේක අවශ්‍ය ඒක ඉවර වෙන්න කලින් මේ තොගේ ඉවර වෙන්න කලින් අපි නැවත ඕඩර් එකක් දාන්න ඕනේ. ඒ කියන්නේ ගැනුම් ඇනවුමක් දාන්න ඕන තොග ලෙවල් එකක් තියෙනවා. තොග මට්ටමක් තියෙනවා. මෙන්න මේ තොග මට්ටමට තමයි අපි කියන්නේ යලි ඇනවුම් මට්ටම. ඒ කියන්නේ අපේ ගබඩාවට භාණ්ඩ ලබා ගන්න ඕඩර් එකක් දාන්නේ රුපියල් ඒකක 500ක් කියන තොග මට්ටමේ නම් එහෙනම් ඒ ඒකක 500 කියන තොග මට්ටමට තමයි අපි කියන්නේ යලි ඇනවුම් මට්ටම. නැවත ඕඩර් එකක් දාන්න ඕන මට්ටම. හරිද? එතකොට යලි ඇනවුම් මට්ටම ගන්න සූත්‍රයක් නැත්නම් සමීකරණයක් තියෙනවා. යලි ඇනවුම් මට්ටම සමානයි උපරිම පරිභෝජනය වැඩි කිරීම උපරිම ඇනවුම් කාලය. හරි ඊට පස්සේ අපි බලමු උපරිම තොග මට්ටම. කිසියම් ද්‍රව්‍යයකින් ගබඩාවක් තුළ තිබිය යුතු උපරිම තොග ප්‍රමාණය පෙන්වුම් කරන තොග මට්ටම උපරිම තොග මට්ටම වේ. උපරිම තොග මට්ටම ඉක්මවා නොවන පරිදි තොග ඇනවුම් කළ යුතුයි. ඒ කියන්නේ හැම ගබඩාවකටම තියෙනවා භාණ්ඩ ගබඩා කරගන්න ඕන උපරිම මට්ටමක්. ඉතින් මේ උපරිම මට්ටමට වඩා අපි කවදාවත් භාණ්ඩ තියාගන්නේ නැහැ. ඉතින් මේ උපරිම මට්ටම තමයි උපරිම තොග මට්ටම කියලා කියන්නේ. එතකොට ඒකේ සමීකරණය වෙන්නේ උපරිම තොග මට්ටම සමානයි යලි ඇනවුම් මට්ටම දන්න යලි ඇනවුම් ප්‍රමාණය රින අවම පරිභෝජනය වැඩි කිරීම අවම ඇනවුම් කාලය. මෙහෙම තමයි උපරිම තොග මට්ටම අපි ගන්න. ඊට පස්සේ අවම තොග මට්ටම. කිසියම් ද්‍රව්‍ය තොගයක් සම්බන්ධයෙන් ගබඩාව තුළ තිබිය යුතු අවම තොග ප්‍රමාණය පෙන්වුම් කරන තොග මට්ටම අවම තොග මට්ටම යනුවෙන් හඳුන්වනවා. ගබඩාවේ තියෙන්න ඕන අවම තොග මට්ටම. දැන් අපි කලින් කතා කරේ උපරිම තොග මට්ටමනේ. දැන් මේකෙන් කියන්නේ අවම වශයෙන් තියෙන්න ඕන තොග මට්ටම. එතකොට අවම තොග මට්ටම තමයි අපි කියන්නේ ආරක්ෂිත තොගය කියලා. එතකොට අවම තොග මට්ටම අපි ගන්නේ යලි ඇනවුම් මට්ටමින් අඩු කරනවා සාමාන්‍ය පරිභෝජනය වැඩි කිරීම සාමාන්‍ය ඇනවුම් කාලය කියන උත්තරේ. යලි ඇනවුම් මට්ටමින් අඩු කරනවා සාමාන්‍ය පරිභෝජනය වැඩි කිරීම සාමාන්‍ය ඇනවුම් කාලය කියන උත්තරේ. එහෙම තමයි අවම තොග මට්ටම ගන්න. ඊට පස්සේ සාමාන්‍ය තොග මට්ටම. ඒ කියන්නේ කිසියම් ද්‍රව්‍ය තොගයකින් ගබඩාව තුළ ගැවසෙන සාමාන්‍ය තොග ප්‍රමාණය දක්වන තොග මට්ටම් සාමාන්‍ය තොග මට්ටම වේ. ඒ කියන්නේ ගබඩාවේ සාමාන්‍ය වශයෙන්
ඕන වෙලාවක බලුවත් තියෙන්න ඕන මේ මට්ටම කියන එක තමයි සාමාන්‍ය තොග මට්ටම කියන්නේ. ඒක සාමාන්‍ය තොග මට්ටම ගන්නේ සාමාන්‍ය තොග මට්ටම. එතකොට සාමාන්‍ය තොග මට්ටම ගන්න මෙහෙමයි. සාමාන්‍ය තොග මට්ටම මම දන්නවා ඕගොල්ලන්ට මේකේ අදහස තියෙනවා. උපරිම තොග මට්ටම එකතු කිරීම, අවම තොග මට්ටම බෙදීම දෙක. උපරිම තොග මට්ටම එකතු කිරීම, අවම තොග මට්ටම බෙදීම දෙක. එහෙම තමයි සාමාන්‍ය තොග මට්ටම ගන්න. ඊට පස්සේ අපි ආර්ථික ඇණවුම් ප්‍රමාණය ඉතාමත් වැදගත් කොටස තමයි මේක. ආර්ථික ඇණවුම් ප්‍රමාණය. කිසියම් ද්‍රව්‍යයක් සම්බන්ධයෙන් කිසියම් නිශ්චිත අවස්ථාවකදී ඇණවුම් කළ යුතු වන ප්‍රශස්ත තොග ප්‍රමාණය නැතිනම් තොග ඇණවුම් කිරීමේ පිරිවැය හා තොග තබා ගැනීමේ පිරිවැය අවම වන පරිදි ඇණවුම් කළ යුතු හොඳම තොග ප්‍රමාණය ආර්ථික ඇණවුම් ප්‍රමාණය හෙවත් යලි ඇණවුම් ප්‍රමාණය වේ. ඒ කියන්නේ අපිට ව්‍යාපාර ආයතනයක තොගයක් තියාගද්දී තොගේ ගබඩා කරගන්න වියදමක් යනවා. ඒත් එක්ක මේ තොගේ ඇණවුම් කරද්දී වියදමක් යනවා. ඉතින් මේ වියදම් දෙක අඩු කරගෙන අපිට ඇණවුම් කරන්න ඕන හොඳම තොග ප්‍රමාණයට තමයි අපි කියන්නේ ආර්ථික ඇණවුම් ප්‍රමාණය. එතකොට මේක තමයි ආර්ථික ඇණවුම් ප්‍රමාණය ගණනය කරන සූත්‍රය වෙන්නේ EOQ සමානයි 2DCO බෙදීම CH වල වර්ගමූලය. එතකොට D කියන්නේ වාර්ෂික තොග අවශ්‍යතාවය නැත්නම් තොග ඉල්ලුම. එතකොට CO කියන්නේ ඇණවුම් පිරිවැය. එතකොට CH කියන්නේ තොග ඒකකයක් පවත්වාගෙන යාමේ වාර්ෂික පිරිවැය. CO කියන්නේ cost of order, CH කියන්නේ cost of holder. ඉතින් මෙන්න මේ දෙක මෙන්න මේ සමීකරණ අපි හොඳට මතක තියාගන්න ඕන. අනිවාර්යෙන්ම ප්‍රශ්නයක් අහනවා. EOQ සමානයි. එතකොට EOQ සමානයි 2DCO බෙදීම CH වල වර්ගමූලය. ඒක හොයාගන්න ඉතාමත් ලේසි. එතකොට ආර්ථික ඇණවුම් ප්‍රමාණය නැත්නම් EOQ ගණනය කරද්දී තියෙන උපකල්පනයන් ටිකක් තියෙනවා. මේ උපකල්පනයන් ටික අපි මතක තියාගන්න ඕන. අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. මොකද මේක ඉතාමත් වැදගත්. උපකල්පනයන් තමයි මේවා. වාර්ෂික තොග පරිභෝජනය කලින් දන්නා බව. ඒ කියන්නේ අපි මේ අවුරුද්ද මෙච්චර පරිභෝජනය කරනවා කියලා අපි කලින්ම දැනගෙන ඉන්නවා. එතකොට අනිත් එක එක් ඇණවුමක පිරිවැය ස්ථාවර බව. ඇණවුමක් කරන්න වියදමක් යනවනේ. එතකොට මේකට යන පිරිවැය වෙනස් වෙන්නේ ස්ථිරයි. තුන්වෙනි එක එක් තොග ඒකකයක් පවත්වාගෙන යාමේ පිරිවැය ස්ථාවර බව. තොග ඒකකයක් පවත්වාගෙන යන ඒ කියන්නේ ගබඩා කරගන්න වියදමක් යනවා. පිරිවැයක් යනවා. මේ පිරිවැය ස්ථාවර. හතරවෙනි එක එක් තොග ඒකකයක ගණන් මිල ස්ථාවර බව. ඒ කියන්නේ තොග ඒකකයක ගණන් මිලත් ස්ථාවර වෙනස් වෙන්නේ නැහැ. තොග නොමැති වීමේ පිරිවැයක් නොමැති වීම. ඒ කියන්නේ සාමාන්‍ය සමහර වෙලාවට දැන් මේ කාලේ තියෙනවානේ. සමහර තොග කඩවල් වල නැහැ. එතකොට මේ තොග කඩවල් වල නැත්නම් නිෂ්පාදකයාට වෙනම පිරිවැයක් දරනවා. එතකොට ආර්ථික ඇණවුම් ප්‍රමාණ ආකෘතිය කියන්නේ එහෙම තොග නොමැති වීමේ පිරිවැයක් නැහැ කියලා. එතකොට ඒක ප්‍රධාන උපකල්පනයක්. හරි එතකොට ද්‍රව්‍ය නිකුත් කිරීමට අදාළ ද්‍රව්‍ය පාලනය. දැන් අපි මිලදී ගැනීම, තබා ගැනීමේ ද්‍රව්‍ය පාලනය කියන එක කතා කරා. ඊට පස්සේ අපි බලමු ද්‍රව්‍ය නිකුත් කිරීමට අදාළ ද්‍රව්‍ය පාලනය. යම්කිසි ගබඩාවක් තුළ ගබඩා කර තබාගත් අමුද්‍රව්‍ය තොග හෝ නිමි භාණ්ඩ තොග ගබඩාවෙන් කර්මාන්ත ශාලාවලට හෝ වෙළඳසැලට නිකුත් කිරීමේදී ඒ සම්බන්ධයෙන් සිදුවිය හැකි අපතේ යාම හා නාස්ති වීම වළක්වාගෙන ද්‍රව්‍ය තොග නිසි පරිදි නිකුත් කිරීම කළ යුතු වන අතර ඒ ද්‍රව්‍ය තොග නිකුත් කිරීමට අදාළ ද්‍රව්‍ය පාලනය යන්නේ. ඒ කියන්නේ අපේ ගබඩාවේ තියෙන ඒවා නිෂ්පාදන අංශ වලට හරි නැත්නම් වෙළඳසැලට වලට හරි නිකුත් කරද්දී ඒකේ නාස්ති වීම අපතේ යාම හොම් කරගෙන පාලනයක් කරනවා නම් අන්න ඒක තමයි අපි කියන්නේ ද්‍රව්‍ය නිකුත් කිරීමට අදාළ ද්‍රව්‍ය පාලනය කියලා. එතකොට ව්‍යාපාර ආයතනයක් විසින් කරන ලබන ද්‍රව්‍ය තොග නිකුත් කිරීමට අදාළව එම ද්‍රව්‍ය නිකුත් කිරීමේ කටයුතු පාලනය කිරීම සඳහා උපයෝගී කරගනු ලබන මූලික ලේඛන දෙකකි. ඒ ලේඛන දෙක තමයි ද්‍රව්‍ය අධ්‍යායචනා පත්‍රය නැත්නම් ගබඩා අධ්‍යායචනා පත්‍රය. ගබඩා ලේඛන. දැන් මේක ලොකුවට ඔයගොල්ලෝ මේ තියෙන ලීකීඩ දෙක සම්බන්ධයෙන් ලොකුවට අවධානයක් දෙන්න ඕනේ. මතක තියාගෙන ඔයාලගේ ප්‍රායෝගික දැනුම සඳහා තියාගන්න. හරි ඊට පස්සේ අපි යමු දැන් අභ්‍යාසක ඉක්මනට මේක මොකද අපි ඉක්මනට ඉවර කරන්න ඕන බාහනවත් ද්‍රව්‍ය පාලනය කියන එකෙන් අපි ඉස්සෙල්ලා බලමු ගානක් තොග මට්ටම් පිළිබඳ ගානක ඊට පස්සේ බලමු අපි EOQ සම්බන්ධ ගානක. හරි තීන්ත නිපදවන සමාගමක පරිභෝජන පිළිබඳ තොරතුරු මෙසේය.
මාසයක උපරිම පරිභෝජනයේ ලීටර් 1200යි. මාසයක අවම පරිභෝජනයේ ලීටර් 900යි. උපරිම ඇණවුම් කාලය දින 8යි. අවම ඇණවුම් කාලය දින 5යි. යලි ඇණවුම් ප්‍රමාණය ලීටර් 5000යි. එතකොට අවශ්‍ය වන්නේ යලි ඇණවුම් මට්ටම, අවම තොග මට්ටම, උපරිම තොග මට්ටම සහ සාමාන්‍ය තොග මට්ටම. දැන් මේ මම ප්‍රසන්ටේෂන් එක හදද්දි මෙතන මම ලීටර් 9600ක් කියලා සටහන් වෙලා තියෙනවා. ඒක මගේ ගුණාත්මකද ඒක ගණන් ගන්න එපා. මම මේ ගණන හදන විදිය දැන් කියලා දෙන්නම්. එතකොට අපි ගමු පළවෙනි එක. යලි ඇණවුම් මට්ටම. එතකොට අපි මේ ගාන හදන්න කලින් හැමතිස්සෙම මතක තියාගන්න අපි මේ සූත්‍රය ලියන්න ඕන. සූත්‍රය අනිවාර්යෙන් ලියන්න. එතකොට යලි ඇණවුම් මට්ටම සමානයි උපරිම පරිභෝජනයේ වැඩි කිරීම උපරිම ඇණවුම් කාලය. එතකොට මේක අපිට දීලා තියෙන්නේ උපරිම පරිභෝජන ලීටර් 1200යි. උපරිම ඇණවුම් කාලය උපරිම ඇණවුම් කාලය දින 8යි. එතකොට 1200 වැඩි කිරීම 8. එතකොට 1200 වැඩි කිරීම 8 තමයි ලීටර් 9600. එතකොට යලි ඇණවුම් මට්ටම වෙන්නේ ලීටර් 9600. කියන්නේ මේ ආයතනයේ 9600ක් කියන ලීටර් ප්‍රමාණය තියෙද්දි අපි ඕඩ් එකක් දෙන්න ඕන. තව ලීටර් ගාණක් තීන්ත වශයෙන් මෙලදී ගන්න. අන්න ඕක තමයි යලි ඇණවුම් මට්ටම කියලා කියන්නේ. හරි ඊට පස්සේ අවම තොග මට්ටම. එතකොට අවම තොග මට්ටම හොයද්දිත් හරි විදියට සූත්‍ර ලියා ගන්න ඕන. යලි ඇණවුම් මට්ටම ඍණ ඒකෙන් අඩු කරනවා සාමාන්‍ය පරිභෝජනයේ වැඩි කිරීම සාමාන්‍ය ඇණවුම් කාලය. එතකොට යලි ඇණවුම් මට්ටම අපි දැන් හොයාගත්තා ලීටර් 9600යි. සාමාන්‍ය පරිභෝජනයේ 1050යි. සාමාන්‍ය ඇණවුම් කාලය 6.5. දැන් මම කියලා දෙන්නම් කොහොමද සාමාන්‍ය පරිභෝජනයේ සාමාන්‍ය ඇණවුම් කාලය ගත්තේ කියලා. එතකොට මේ ගානේ තියෙනවා සාමාන්‍ය පරිභෝජනයට ගන්න නම් අවම පරිභෝජනයේ ලීටර් 900යි කියලා තියෙනවා. ඒ වගේම උපරිම පරිභෝජනයේ ලීටර් 1200යි කියන. එතකොට සාමාන්‍ය පරිභෝජනය ගන්නේ උපරිම පරිභෝජනය එකතු කිරීම අවම පරිභෝජනය බෙදීම 2. ඔහොමයි සාමාන්‍ය පරිභෝජනය ගන්න. එතකොට සාමාන්‍ය ඇණවුම් කාලය ගන්න උපරිම ඇණවුම් කාලය එකතු කිරීම අවම ඇණවුම් කාලය බෙදීම 2. අන්න ඔහොමයි සාමාන්‍ය ඇණවුම් කාලය ගන්න. එතකොට දැන් මම සාමාන්‍ය ඇණවුම් කාලය විදියට 6.5ක සාමාන්‍ය පරිභෝජනයේ විදියට 1050ක උත්තරේ ලැබිලා තියෙනවා. එතකොට අවම තොග මට්ටම වෙන්නේ ලීටර් 2775යි. ඊට පස්සේ උපරිම තොග මට්ටම. උපරිම තොග මට්ටම ගන්න යලි ඇණවුම් මට්ටම දන යලි ඇණවුම් ප්‍රමාණය ඒකෙන් අඩු කරනවා අවම පරිභෝජනයේ වැඩි කිරීම අවම ඇණවුම් කාලය. අන්නෝමයි උපරිම තොග මට්ටම ගන්න. මේක අර විදිහටම සූත්‍ර නැත්තම් සමීකරණ ලියන එක ඉතාමත් අත්‍යවශ්‍යයි. එතකොට යලි ඇණවුම් මට්ටම අපිට ලැබුණ කලින් 9600යි. යලි ඇණවුම් ප්‍රමාණය අපිට ගාන දීලා තියෙනවා 5000යි. අවම පරිභෝජනය අපිට දීලා තියෙනවා 900යි ගානෙම. අවම ඇණවුම් කාලයත් ගානෙම දීලා තියෙනවා 5යි. එතකොට මෙන්න මේක දැම්මට පස්සේ අපිට උත්තරේ එනවා ලීටර් 10100. එතකොට උපරිම තොග මට්ටම අපි ගත්තා. ඊට පස්සේ අපි ගමු සාමාන්‍ය තොග මට්ටම. එතකොට සාමාන්‍ය තොග මට්ටම වෙන්නේ උපරිම තොග මට්ටම දන අවම තොග මට්ටම බෙදීම 2. උපරිමයි අවමයි එකතු කරලා ඒක බෙදෙනවා 2කින්. එතකොට අපි අවම තොග මට්ටමයි උපරිම තොග මට්ටමයි දැනටමත් හොයාගෙන ඉවරයි. එතකොට අවම තොග මට්ටම 2775යි උපරිම තොග මට්ටම 10100. එතකොට මේ දෙක එකතු කරලා දෙකෙන් බෙදුවොත් ලීටර 6437.5. ඉතින් ඔයාලා හොඳට දැනගන්න ඕන අනිත් දේ තමයි මේ සමීකරණ ටික මෙහෙම දෙනවා. හැබැයි සමහර වෙලාවට විභාගෙදී මේ සමීකරණ මේ තියෙන විදිහටම උත්තරේ ගන්න ප්‍රශ්න නැති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඇණවුම් මට්ටම කොහොමද ගන්නේ? උපරිම පරිභෝජනයේ වැඩි කිරීම උපරිම ඇණවුම් කාලය. ඔය විදිහට සමීකරණ දීලා තියෙද්දි දැන් ඔයාලට දීලා තියෙන්නේ යලි ඇණවුම් මට්ටමයි උපරිම පරිභෝජනයේ විතරයි ගානටම. ඉතින් ඕගොල්ලන්ට දීලා නැහැ උපරිම ඇණවුම් කාලය මොකක්ද කියලා. එතකොට ඔයාලට පුළුවන් ඔයගොල්ලෝ සූත්‍රය දන්නවා, ඔයගොල්ලෝ සමීකරණය දන්නවා නම් උපරිම ඇණවුම් කාලය ආදේශ කරලා ඔයාලා ඉතින් ඔයාලට ඒ විදිහට මේ ප්‍රශ්න යටතේ විභාගෙදී එන්න පුළුවන්. හරි අපි එතකොට දැන් එමු අපේ EOQ අදාළ ගානකට. ඒ නැත්නම් ආර්ථික ඇණවුම් ප්‍රමාණ ආකෘතියට අදාළ ගානකට. දැන් අපි ගාන කියලා බලමු. වාර්ෂික ඉල්ලුම් මේකක 36000යි. තොග තබා ගැනීම පිරිවැය ඒකකයකට රුපියල් 8යි. එක් ඇණවුමක් සඳහා පිරිවැය රුපියල් 10යි. පරිභෝජන ඒකක අවම
50යි උපරිම 4යි. පොරොත්තු කාලය සති වශයෙන් නවම දෙකක් සහ උපරිම 4යි. දැන් මේ ගානට අනුව නම් අපිට අවශ්‍ය දේවලුත් තියෙනවා අනවශ්‍ය දේවලුත් තියෙනවා. දැන් අපෙන් ඉල්ලන්නේ ආර්ථික ඇණවුම් ප්‍රමාණයයි වර්ෂයකට ඇණවුම් කළ යුතු ගණන කොපමණද කියලා. දැන් ඔයාලට ගාන අදද්දි තේරෙයි මොනවාද අපිට අවශ්‍ය වෙන තොරතුරු සහ අනවශ්‍ය වෙන තොරතුරු කියලා. දැන් අපි එහෙනම් බලමු ආර්ථික ඇණවුම් ප්‍රමාණය කීයද කියලා. එතකොට දැන් ආර්ථික ඇණවුම් ප්‍රමාණය ගන්නේ EOQ සමානයි 2යි DCO බෙදීම CH වල වර්ගමූලය. එතකොට 2 වැඩි කිරීම 36000. D කියන්නේ මොකද්ද? වාර්ෂික ඉල්ලුම. එතකොට වාර්ෂික ඉල්ලුම 36000යි. CO කියන්නේ ඒකකයක් ඇණවුම් කිරීමේ පිරිවැය. එතකොට ඒකකයක් ඇණවුම් පිරීමේ පිරිවැය 10. එතකොට CH කියන්නේ ඒකකයක් තබා ගැනීමේ පිරිවැය. එතකොට බෙදීම 8. එහෙනම් අපිට එතකොට උත්තරේ එනවා 90000. එතකොට අපි 90000 වර්ගමූලය ගන්න ඕන. එතකොට 90000 වර්ගමූලය තමයි 300. එතකොට ආර්ථික ඇණවුම් ප්‍රමාණයට අනුව අපේ ආර්ථික ඇණවුම් ප්‍රමාණය වෙන්නේ 300ක්. ඒ කියන්නේ එක් වරකට අපි ඇණවුම් කළ යුත්තේ ඒකක 300යි. එතකොට ඊට පස්සේ ගානෙන් අහලා තියෙනවා අපි අවුරුද්දකට ඇණවුම් වාර කීයක් දාන්න ඕනද? වර්ෂයකට කළ යුතු ඇණවුම් ගණන කීයද කියලා. එතකොට වර්ෂයකට කරන්න ඕන ඇණවුම් ගාන හොයන්නේ මෙහෙම. දැන් මේ ගානට අනුව නම් වාර්ෂික ඉල්ලුම දීලා තියෙනවා. ඒ කියන්නේ වර්ෂයකට ඕන ප්‍රමාණය. එතකොට වර්ෂයකට ඕන ප්‍රමාණය කීයද? 36000යි. ඒත් එක්ක අපි දැන් හොයාගත්තා එක සැරේකට අපි ඇණවුම් කරන්න ඕන කීයද? 300යි. අවුරුද්දකට 36000ක් ඕන. එකපාරකට අපි ඕඩර් කරන්න ඕන 300ක්. එතකොට 36300ෙන් බෙදුවොත් අපි කරන්න ඕන ඇණවුම් ගාන එනවා. එතකොට 36300ෙන් බෙදපුවාම අපිට එනවා ඇණවුම් 120ක්. හරි. එතකොට අද අපි සාකච්ඡා කරා තොග මට්ටම් පිළිබඳ විශේෂයෙන් සහ ආර්ථික ඇණවුම් ප්‍රමාණය පිළිබඳ විශේෂ ගණන් එක්කම. ඉතින් ඊළඟ මගේ වීඩියෝ එකෙන් සඳහන් කරනවා තොග නිකුත් කිරීමේ මිල ක්‍රමයන් විශේෂයෙන් 5/4 පෙර ඇතුළු පෙර පිට ක්‍රමය. අනිත් එක තමයි බරිත සාමාන්‍ය මිල ක්‍රමය WAC ක්‍රමය. 5/4 සහ WAC ක්‍රමය පිළිබඳව කොහොමද ඒ සම්බන්ධ ගෙනුම් වාර්තා නැත්නම් කල්පනාකරන වාර්තා පිළිවෙල කිරීම කොහොමද කරන්නේ කියලා අපි ඊළඟ වීඩියෝ එකකින් සාකච්ඡා කරමු. හරිද? මම හිතනවා අද ඔයගොල්ලෝ ඉගෙන ගත්ත පාඩම ඔයගොල්ලන්ට තේරුණා ඇති කියලා. මම ඇත්තටම වශයෙන් කිව්වොත් ගණන් දෙකක් තමයි හැදෙන්නේ. මොකද මම කැමති නැහැ වීඩියෝ එක අපරිම පැය භාගයකට වඩා යනවාට. මොකද ඒගොල්ලන්ට ඒක ඕගොල්ලන්ට තපස්සේ මොකද මේ දවස්වල කාඩ් එකක් දාගන්නවා කියන එකත් ඉතාම අමාරු දෙයක්. ඒ වගේම හැමෝටම මේ පහසුකම නැති හින්දා එතකොට පැය භාගයකට හෝ ඊට වඩා අඩු කාලයකින් වීඩියෝ එකක් හදන්න තමයි මම හැමතිස්සෙම උත්සාහ කරන්නේ. ඉතින් ඊළඟ පාඩමේ මගේ වෙන්නේ තොග නිකුත් කිරීමේ මිල ක්‍රමය. 5/4 ක්‍රමය සහ WAC ක්‍රමය. එතකොට 5/4 ක්‍රමය WAC ක්‍රමය කියන එක යටතේ තොග නිකුත් කිරීම කරන්නේ කොහොමද? ඊට අදාළ ගබඩාලා කියන ඒ වගේම අනිකුත් නිකුත් කිරීමේ ලියකිලි වලට සම්බන්ධ දේවල් හඳුනාගන්නේ කොහොමද කියලා දැනගන්න අවශ්‍යයි. ඉතින් අවසාන වශයෙන් කියන්න කැමති ඔයාලා තාම මගේ පන්තියට එකතු වෙන්නේ නැත්නම් subscribe button එක ඔබලා bell icon එක click කරොත් මගේ පන්තියේ ඉදිරියේදී එකතු වෙන වීඩියෝ ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මම ඔයගොල්ලන්ගේ මේ කාරණේ තමයි අධ්‍යාපනයේ පමණක් නෙමෙයි ඒ වගේම දැනුම තාක්ෂණයේ වශයෙන් කියන ඔයාලට ඉදිරියේදී අධ්‍යාපනය සඳහා වැදගත් වෙන ඒ කියන්නේ පාසල් ජීවිතය සහ ඊට අදාළ අනිකුත් ජීවිතවලට ඒ කියන්නේ ඔයාලා රැකියා ජීවිතේ ඒ වගේ වැදගත් වෙන සෑම දැනුමක් මම ඔයාලට දාන්න කැමතියි. ඉතින් අවසාන වශයෙන් මම ඔයගොල්ලන්ට කියනවා මේ අගෝස්තු විභාගයේ ඔයගොල්ලෝ හැමෝටම සුබ පතනවා. හැමෝම හොඳින් පාඩම් කරන්න. මේ පාඩම් කරන කාලේ ඉතාමත් වටිනවා. මොකද පාසල් යන්න නැහැ කින්දා පාසල් යන පැය 7ක 8ක කාලේ ඔයගොල්ලන්ට ඉතුරු වෙලා තියෙන. ඉතින් ඔයාලට විවේකයක් ගන්න ගමන් හොඳට පාඩම් කරන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් කියන්නේ මම හොඳට පාඩම් කරලා හොඳ සාමාර්ථයකට යන්න උත්සාහ කරන්න. හැමෝටම දෙවි පිටයි උත්සාහ කරන්න.